ඔයත් කවදා ඔන්ලයින් ෂොපින් කරද්දි දැකලා තියෙනවද ලක්ෂ ගාණක් වටින බඩු හිතා ගන්නවත් බැරි ප්‍රයිසස් වලට ගන්න තියෙනවා. ඔව්, ගොඩක් දේවල් ඇත්ත වෙන්න බෑ. ගොඩක් දේවල් ස්කෑම්. හැබැයි අද මගේ චැලෙන්ජ් එක වෙන්නේ ඉන්ටර්නෙට් එකේ තියෙන මිල අඩු සහ ස්කෑම් එකක් නැති හොඳට ටැබ්ලට් එකක් මිලදී ගන්න එක. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් බොයිස් ඉන්නවා අපි වෙබ්සයිට් එකට ඇවිල්ලා තියෙන ඔයගොල්ලන්ට වෙන හරි මෙතන ටැබ්ලට්ස් එන අප අන්දාට කොහෙද බං මේක ටැබ්ලට් දෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේන 5000ට 6000ට 4000ටත් තියෙනවා 3000ටත් තියෙනවා බොයිස් ටැබ්ලට්. ඉතින් මේවා ගොඩක් ඒවා ස්කෑම්. ඉතින් වෙන මෙතන 8000ටත් තියෙනවා. 2000 years later. ඉතින් බොයිස් මං අර ටැබ් එකක් හම්බෙලා තියෙනවා. ඇත්තටම මේ ඒක පොඩ්ඩක් හොඳයි වගේ ලයින් එකක් යනවා. ග්‍රීන් ටෙල් එකෙන් ගන්නේ A10 Pro කියලා තියෙන්නේ. ඒකට ෆ්‍රී මවුස් එකක් හම්බ වෙනවා, කීබෝඩ් එකක් හම්බ වෙනවා, පවුච් එකක් හම්බ වෙනවා, ටෙම්පර් ග්ලාස් එකක් එනවා, තව පෙන් එකක් එනවා මං හිතන්නේ. තව OTG adapter එකක් දෙනවා. 8 GB RAM එකක් එක්ක 128 GB storage එකක් එනවා, තව 6000 milliamp hour battery එකක් එනවා, තව 10.1 inch IPS display එකක් එනවා, තව 16 megapixel back camera එකක් and selfie camera එක 8 megapixel. ඉතින් ඒක කැම් vibe එකක් එන්නෙත් නෑ. Yeah, I think this is the one. එහෙනම් අපි මේක order කරලා බලමු. Hopefully it's not a scam. 2000 years later. All right boys. ඉතින් ඔන්න දවස් තුනකට පස්සේ අර ටැබ් එක මගේ අතටම හම්බුණා. ඉතින් මේකේ පට්ට අරයි බොයිස් ඉස්සෙල්ලා කියන්න ඕනේ මම ආරම්භ අරයි ටැබ් එක මේ මේකේ ස්පෙක්ස් ගැන කතා කරොත් මේ එතනින් ඔයගොල්ලන්ට එන ඇති 128 GB ROM එකක් එක්ක 8 GB RAM එකක් ඇවිල්ලා තියෙන ටැබ් එකට. තව ඊට පස්සේ තියෙන ස්පෙක්ස් ගැන කතා කරොත් කැමරා සෙල්ෆි කැමරා එක 8 මෙගාපික්සල් කියලා දීලා තියෙනවා. තව ඊට පස්සේ එන කැමරා එක 16 මෙගාපික්සල් කියලා දීලා තියෙනවා. Android 14 පහසුකම සමග dual SIM උත් එනවා කියලා දීලා තියෙනවා. ඉතින් ලොකු මේකක් ඒක. තව CPU එක විදියට එන්නේ octa core 1.6 GHz CPU එකක්. තව 4G connection පහසුකම ඇවිල්ලා තියෙනවා. වොයිස් කෝල් ගන්න පුළුවන් කියලා තියෙනවා. ඩිස්ප්ලේ එක විදියට එන්නේ 10.1 inch IPS panel එකක් කියන ඩිස්ප්ලේ එකක් කියලා තියෙනවා. ඉතින් බැටරි එක දීලා තියෙනවා 6000 milliamp hours කියලා. ඉතින් සුපිරි ටැබ් එකක්. ඉතින් ඔයගොල්ලන් එතන උඩින් බලා ගන්න පුළුවන් මේකට එන ටික මවුස් එකක් එනවා කියලා දාලා තියෙනවා. තව කීබෝඩ් එකක් එනවා. තව මේ මං හිතන්නේ බැක් කවර් එක ටෙම්පර්ඩ් ග්ලාස් එකක් එනවා. තව පෙන් එකක් එනවා. තව මවුස් ඇඩැප්ටර් එක මං හිතන්නේ මේ දෙන්නේ ඒ ඔක්කොම එනවා. ඉතින් අපි වැඩිය කතා නැතුව මේක අන්බොක්ස් කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ මේ ඉටිකොලෙක් අලව ගමු. ඉතින් ලස්සනට කල් කපා ගමු. ගන්න මේ පැත්තෙන් විවර දෙන්න. ඉතින් ඔයාලට පේනවා ඇති ඉටිකොලෙත් ඒ විදිහට අලව ගත්තා. අපිට ඉටිකොලේ ඕන වෙන්නේ නෑ. ඉතින් අපි ටැබ් එක එළියට ආ නෑ. සීල් දෙකක් තියෙනවා බොයිස් මෙතන. අන්න පේනවා ඇති. ඉතින් ඒ සීල් දෙක අපි කඩා ගන්න ඕනේ. කඩාගත්තා. කඩාගත්තා. ඉතින් අපි පැත්ත හරවලා ටැබ් එක ලස්සනට ඕපන් කරමු. දැන් අපිට ඕපන් කර බොක්ස් එක ඕපන් කරද්දිම ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ටැබ් එක තියෙනවා අපිට මේ කවර් එක දාලා ලස්සන කවර් එකත් එක්ක තමයි ටැබ් එක දාලා එන්නේ. අර පේනද කවර් එක? එතනත් දීලා තියෙනවා අපිට ඩිස්ප්ලේ එක ගැනයි, CPU එක ගැනයි, කැමරා එක ගැනයි, කනෙක්ෂන් එක. ඉතින් ඒ මං ඉස්සෙල්ලා කිව්වා. ඉතින්. ටැබ් එක අපි මේ එතනින් තියාගමු. බලමු මොනවද තව බොක්ස් එකේ එන්නේ කියලා. තව මේකක් තියෙනවා, ඒක ඕනේ නෑ. පෙට්ටි කෑල්ලක් තියෙනවා, ඒක ඕනෙත් නෑ. මේ මොකද්ද මේ? මේ මේ බොයිස් ටෙම්පර්ඩ් එක එනවා ගන්න එනවා ඇති. ඉතින් ටෙම්පර්ඩ් එකක් ඇවිල්ලා තියෙනවා අපිට. කීබෝඩ් එක ඇවිල්ලා තියෙනවා බොයිස්. මේ Bluetooth මං හිතන්නේ. ඉතින් Bluetooth keyboard එක ඇවිල්ලා තියෙනවා. තව ඇතුලේ අපිට දීලා තියෙනවා SIM ejector tool එක. තව මැනුවල් නම් දීලා තියෙනවා. ඉතින් අපි මැනුවල් බලන්න නෑ කියලා ඔයාලා දන්නවා. ඉතින් වොරන්ටි කාඩ් එක දීලා තියෙනවා. මං ඔයාලන්ට අර බලද්දි කිව්වා වගේ. තව මේ මවුස් එකක් ඇවිල්ලා තියෙනවා අපිට ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ ඒකත් Bluetooth මං හිතන්නේ. මං හිතන විදියට. ඊට පස්සේ අපිට පෙන් එක ඇවිල්ලා තියෙනවා ටැබ් එකේ. ඊට පස්සේ මේ ඩොක් එක ඇවිල්ලා තියෙනවා. ඇඩැප්ටර් එක ඇවිල්ලා තියෙනවා. තව මේකේ කේබල් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔක්කොම අරන් යද්දි ඇවිල්ලා තියෙනවා බොයිස්. ඉතින් අපි ටැබ් එක අතට ගත්තම හොඳ ප්‍රීමියම් ෆීල් එකක් එනවා මේ අතට. අර බජට් ටැබ් එකක් කියලා ඇත්තටම පේන්නේ නෑ ටැබ් එක අතට ගත්තම. මේ පොඩ්ඩක් බැක් කවර් එක ගලවගෙන බලමු මේ කොහොමද පිටිපස්ස කියලා. මම හිතුවට වඩා ටැබ් එකේ ගොඩක් දේවල් මේ ආවා ඉන්ක්ලූඩ් වෙලා. මම හිතුවේ මේ එච්චර දේවල් එන්නේ නෑ. ඉතින් ඔයාලට පේනවා හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් එක තියෙනවා. ඔයාලට පේනවා පිටිපස්සේ කැම් එක එහෙම සුපිරි. අපි එහෙනම් මේකත් ගලවගමු ටැබ් එකෙන්. ඔයාලට පේනවා සැටිස්ෆයින්ම පාර්ට් එක. Nice. ගත්තා. අපි ඔන් කරලා බලමු මොකද වෙන්නේ කියලා. මොන වගේ එකක් දෙන්නේ කියලා. ඕකේ. ඒකේ අපිට මේ ඒක හදාගන්න එනවා. ඉතින් අපි හැමෝම සෙටප් කරගමු. ඉතින් මං ඔයාලන්ට කිව්වා වගේ බොයිස් මේ මේකේ ඩිස්ප්ලේ එක දෙන්නේ 10.1 inch display එකක්. මේ මේකේ ප්‍රයිස් එක හැටියට බොයිස් අනිත් ටැබ් වලට වඩා හොඳ මේ ඩිසයින් එකක් තියෙනවා. ගන්න පේනවා. ඉතින් අල්ලද්දි එහෙම මේ සුපිරි ඩිසයින් එකක් තියෙනවා. මේන්ලි YouTube වගේ බලන්න නම් සුපිරිම ටැබ් එකක්. තව ගේම් ගහන්න වගේ ඔයාලන්ට පේනවා ඇති ෆින්ගර් එක ගානට තියාගෙන අපිට ගේම් ගහන්න පුළුවන්. එතකොට බ්‍රයිට්නස් ලෙවල් එකත් එහෙම සුපිරියටම තියෙනවා. මේ අවුව වෙලාවට එහෙම YouTube උයි එඩිටිං වැඩ ඔක්කොම අරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට එනවා ඉතින් බොයිස් ටැබ් එක මේ සෙටප් කරගෙන ඉවරයි. මම අයිඩියා දේවල් සෙටප් කරන්න ගියේ නෑ, මම ඔක්කොම ස්කිප් කරගෙන ආවා. ඉතින් ඔයගොල්ලන්ට එනවා ඇති මේ හොඳ ස්පීඩ් එකක් එක්ක තමයි එන්නේ ටැබ් එක. ඔයගොල්ලන්ට එනවා ඇති අර ඩිස්ප්ලේ එකකුත් එනවා. මං කිව්වා වගේ ඩිස්ප්ලේ අතරම මේ ඊය පාරක් විතර කිව්වා කොහෙ ඩිස්ප්ලේ කියලා. මේ එතකොට මේ කැම් එකට ගියත් මේ හොඳ කැම් එකක් තියෙනවා. මේ බලමු කැම් එකත් ඔව් අපි කැම් එක අර සුපිරි කැම් එකක් එනවා, සෙල්ෆි කැම් එක එහෙම. තව අපිට බැක් කැම් එකෙන් ගත්තත් ඉතින් හොඳ කැම් එකක් එනවා සුපිරි. ඉතින් මම මේකෙන් වැඩිපුරම කරන්න හිතන් ඉන්නේ මේ එඩිටිං වැඩ නිසා මට ගේමින් කරන එක එච්චර මේ ඕන එකක් නෙමෙයි. ගේමින් වලත් සුපිරියටම පර්ෆෝම් කරන ටැබ් එකක් කියලා මේ ප්‍රූව් වුණා. මේ මොකද ගේමින් ටෙස්ට් එකත් හොඳටම පාස් වුණා. Call of Duty Mobile ගැහුවේ. ඉතින් ඒක පොඩි ගේම් එකක් නෙමෙයිනේ. ඒ නිසා ඒ ටෙස්ට් එකත් හොඳටම පාස් වුණා. ඉතින් ඇත්තටම ප්‍රයිස් එකට සුපිරි ටැබ් එකක් අපිට කීබෝඩ් එකක් දුන්නා, මවුස් එකක් දුන්නා, තව ටෙම්පර්ඩ් ග්ලාස් එකකුත් ආවා. ඉතින් මොකොත් ඉල්ලන්න බෑ ටැබ් එකට. ඉතින් මේ වීඩියෝ එකට අපිට ලයික් 1000 පැන්නුවොත් මම මේ වගේම ටැබ් එකක් ඔයගොල්ලන්ට මේ ගිෆ්ට් එකක් විදිහට දෙනවා. එහෙනම් ලයික් කරලා නැත්නම් දැන්ම ලයික් එකක් දාගෙන යන්න. එහෙනම් ඊළඟ වෙන සෙට්. Peace..